හයි හයි හයි, ලැග්වැනි ජීවිතවලට ලැග්නැති ජීවිතයක් අරන් ආව ඔන්න අදත්. Today we are going to talk PC build. අද ඉතින් අපි කතා කරන්නේ PC build එක ගැන. ඉතින් මම මේ PC build එකේ තෝරගත්ත ප්‍රොසෙසරය තමයි i5 4th gen processor. ඉතින් හොඳ මදර්බෝඩ් එක විදිහට මම තෝරගත්තේ H81 motherboard එක. මේක DDR3 motherboard එක. එතකොට අපි දැන් DDR3 board එකේ DDR4 RAM අරන් හරියන්නේ නෑනේ. ඒක හින්දා මම මේක තෝරගත්තේ DDR3 4GB RAM stick එක. ඔය මොකද තිබ්බත් වැඩක් නෑ හොඳ ස්ටෝරේජ් එකක් තිබ්බේ නැත්නම් ඉතින් මම මේකට හાર્ඩ් ඩිස්ක් එකක් නැතුව 128GB SSD එකක් තෝරගත්තා. මම මේකට පවර් එක දෙන්න 500 watt gaming power supply එකක් තෝරගත්තා. ඉතින් මේකට පවර් එක දෙන්න ගේමින් පවර් සප්ලයි එකක් හොඳටම ඇති. i5 4th gen processor එකක් හින්දා ගේමින් පවර් සප්ලයි එක තවත් හොඳයි. අන්තිමට කේසින් එක විදිහට මේ මගේ පැත්තෙන් තියෙන කේසින් එක යොදාගත්තා. මේක ලෝ බජට් ගේමින් PC build එකක් හින්දා මේකට සාමාන්‍යයෙන් කොස්ට් එක විතර යන්නේ රුපියල් 30,000ක් වගේ. ඉතින් අද ගෙන ආපු වීඩියෝ එක හොඳයි නම් තවත් මොකද්ද බලන්නේ? සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ ආයි ගේන්න බලාපොරොත්තු වෙන්න. මං යනවා. බායි.